කකුල. හායි ළමයි මගේ යාළුවනේ, අද ඉතින් අපි රස කෑම ටිකක් කනවා මමයි මගේ යාළුවෝ දෙන්නයි එක්ක. හැබැයි මේ බුදිනවා බුදිනවා ස්ප්‍රයිට් උත් මේ මේ දෙවෙනි බත් එක මොකද අතන්න ගිහලා කාලා ආවේ දැන්. ආ බොරු. බොරු බොරු මුන්ගේ බොරු. මේකගේ ඇඟේ හැටියට නෙමෙයි මේක කන්නේ. ඒක ඇත්ත. ඒක ඇත්ත මගේ ඇඟේ හැටියට නෙමෙයි මම කන්නේ. පේනවනේ බලන්න. බත් එක හරවන්න බහ අර අර පැත්තට හරවන්න මේ බලන්න. අනේ බලන්න. මේ බලන්න මෙයා කන කෑම මේ. ඔන්න දැක්කනේ මට දානවා. දැක්කනේ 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 මට දානවා. දැන් ඕක දීපන් ඉතින්. අයියෝ. දැක්කනේ උන්ගේ කෑම මට දාලා කවනවා මේ. මේ ගිලිනවා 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 ආයි නෑ නන් ස්ටොප් ගිලින්නේ මේ පේනවනේ මේ තමයි මේ මට වැඩිපුර බීම එකක් දුන්නා හරිද? මේ මුන් ඒකත් අරගත්තා මේ. නෑ නෑ එහෙම දුන්නේ නෑ. මහා ඔයා බීම කරන් ආවද දන්නේ පේරේතයෝ. මේ අපි දෙන්නට දුන්න අපි දෙන්න මහන්සි වෙලා ආපු හින්දා. ඔව් උඹ අපි මහන්සි ගොඩක් වුණා. අන්න ඒ වගේ තමයි මගේ දෙන්න බෑ. රසම රස ස්ප්‍රයිට් එකකුත් තියෙනවා නේ බං. මේ අයියෝ කරුණක් එක්ක කියන්නේ මොකක් හරි යන්න. ඉතින් රස කෑම වේලක රස බල බල එලි මහනේ. ඒක කොයි ඉන්න? කජු කකා. අම්මෝ උඹගේ කට බලපන්කො බං ඔච්චර ගිලින්න එපා කට අරින්න එපා මෙයා ඊට වැඩිය කටක් කනවා. මං නම් පොඩ්ඩක් කන්න පේනවනේ. අනේ අම්මෝ ඔව් පේනවනේ. අම්මේ අර තැනකට ගිහාම වැදගත් විදිහට කනවා. මෙහෙම ගෙවල් වල අර අන්න එක ගියා ඈ. අලි කටක් ඇරියා. මම කැමරාව මෙහෙම කරනකොට ලස්සනට කනවා. ඈ ලස්සනට කනවා. මම කැමරාව මගේ පැත්තට හරනකොට අත් දෙකම කනවා. මේ දිව එනවා මෙන්න මේ.